සුබ දවසක්. සරලවම මාසෙට කීයක් වාට ඕනේද? එහෙම නැත්නම් දවසට කීයක් වාට earn කරන්න ඕනේද? මම අද වාට ලස්සන බිස්නස් එකක් කියනවා. ලස්සන බිස්නස් එකක් කියනවා වගේම අද මණ්ඩනේ අලුත් වීක් එක ස්ටාර්ට්අප් එක. මේ වෙද්දින් ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන් සමහර විට ඔයා. මේ වෙද්දින් ජොබ් එකක් කරනවා නම් අනිවාර්යෙන් අද වැඩට ගිහිල්ලා ඇති. ඒ වගේම තමන්ගේ කියලා බිස්නස් එකක් කරනවා නම් අනිවාර්යෙන් බිස්නස් ප්ලේස් එක මේ වෙද්දින් ඕපන් කරලා ඇති. ෆිසිකල් ප්ලේස් එක බිස්නස් එක ස්ටාර්ට් කරනවා නම්. anyway SL online bro. online bro විදිහට මගේ main purpose එකක් තමයි legal method එකක් ඇතුලේ. මොකද මම කියලා තියෙනවා අපිට සල්ලි හොයන්න පුළුවන් method දෙකක් available. එකක් unlegal method එක, අනික legal method එක. legal method එකක් ඇතුලේ සල්ලි හොයන්නත් අපිට options දෙකක් තියෙනවා. options දෙකක් ගොඩක් මහන්සි වෙලත් ඕනේ නම් අපිට සල්ලි හොයන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට effortlessly සල්ලි හොයන්න පුළුවන්. effortlessly SL online bro ගේ main purpose එකක් තමයි work from home කියන concept එකේ ඉඳගෙන effortless earning method එකක් ඇතුලේ ඉන්කම් එකක් ජෙනරේට් කරන එක. ඒ process එක ඇතුලේ තමයි අපි යන්නේ. මොකද ගෙදර ඉඳන් වැඩ කරන්න තියෙනවා නම් ඕනම කෙනෙක් ඒකට කැමති වෙයි. ඕනම කෙනෙක් ඒකට කැමති වෙයි වගේම සමහර business තියෙනවා. සමහර දෙයක් එහෙම නැත්නම් දෙයක් බැලුව බැලමටම සමහර විට ඔයා අයිඩෙන්ටිෆයි කරගන්නවා මේක පොඩි දෙයක්. එහෙම නැත්නම් මේක ඇතුලේ ලොකු දෙයක් කරන්න බෑ. ඒ බැලුව බැලමටම. හැබැයි නමුත් මේ එහෙම නැත්නම් ඒකට පොඩ්ඩක් බැහැලා බැලුවට පස්සේ ඔයාට තේරෙනවා දවසක ඒ දේ ඇතුලේ ලොකු දෙයක් කරන්න පුළුවන්. ඒ වගේ ලොකු දෙයක් කරන්න පුළුවන් business model එකක් තියෙනවා. ඔයාට පුළුවන් වේවි effortless ඔයාට monthly ඔයාගේ expected income එක එහෙම නැත්නම් බලාපොරොත්තු වෙන income එක ඔයාට මේ business model එක ඇතුලේ earn කරන්න පුළුවන්. මොකද්ද මේ business model එක? මේ business model එක ඇතුලේ ඔයා දන්නේ නැති අනික් පැත්ත මොකද්ද? මම කියලා දෙන්නම්. ඒකේ පැති දෙකක් තියෙනවා. ඒ පැති දෙකම මම අද ඔයාට කියලා දෙනවා. ඒ පැති දෙක ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන මේ වෙද්දින් ඔයා දන්නවා ඇති. අපි KDP business එකට related වෙන විදිහේ master course එකක් launch කරා. තාමත් ඔයා ඒ ගැන බැලුවේ නැද්ද? වීඩියෝ එකේ description එකේ තියෙනවා ඒ master course එකේ link එක. චුට්ටක් ගිහිල්ලා බලන්න. මොකද ඒක ඇතුලේ ඔයාට ලොකු දෙයක් කරන්න පුළුවන් වේවි effortless. ගිහිල්ලා බලන්න වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ KDP master course එකේ link එක. ඒක ඇතුලේ මම මොනවද කියලා දීලා තියෙන්නේ. ඒක ඇතුලේ ඔයාට යන්න පුළුවන් success එක මොනවද කියන දේ චුට්ටක් ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා ඕන කෙනෙකුට පුළුවන් අද join වෙන්න. මොකද අද discount price එක available. especially ඒකේ විදිහට මතක් කරන ගමන්. හරි. KDP business. KDP business model එක Amazon එක KDP business model එක ගැන කතා කරද්දී ඔයා සමහර විට බැලු බැලමටම identify කරගන්නවා KDP business model එක ඇතුලේ මේ විදිහේ එහෙම නැත්නම් KDP business එක කියන ඔය පොත් ටිකක් publish කරලා කීයක් හරි එහෙම නැත්නම් පොඩි ගාණක් earn කරන business model එකක්. ඔයා සමහර විට ඒ විදිහට identify කරගෙන ඇති මේ business model එක. හරි business model එකක් විදිහට මේ business model එක ඇතුලේ ලොකු effort එකක් දාන්න ඕනේ නැහැ. සරලවම identify කරගන්න මේ opportunity එක. ලොකු effort එකක් මෙයා ඕත කෙනෙක් විදිහට publish කරන්නේ book 36යි. මෙයා ඕත කෙනෙක් විදිහට publish කරන්නේ book 49යි. මෙයා ඕත කෙනෙක් විදිහට publish කරනවා book 31ක්. මෙයා ඕත කෙනෙක් විදිහට publish කරලා තින්නේ book 39යි. සමස්තයක් විදිහට ඕත කෙනෙක් විදිහට මම කියලා තියෙනවා. ලොකු පොත් ප්‍රමාණයක් publish කරන්න ඕනේ නැහැ. මේ හැමෝම publish කරලා තින්නේ book 50කටත් වඩා අඩු ප්‍රමාණයක්. හැබැයි මේ හැමෝම මිලියන ගාණක් monthly earn කරනවා. ඇයි එහෙම කිව්වේ? ඇයි එහෙම කිව්වේ කියන්න රීසන් එක. ඕත කෙනෙක් විදිහට මේ ඕත ගිහිල්ලා ඔයාට මේ ප්‍රොෆයිල් එක ගිහිල්ලා චෙක් කරලා බලන්න පුළුවන්. මේ ප්‍රොෆයිල් එකේ මෙයා රිලේටඩ් වෙන විදිහට එහෙම නැත්නම් adult coloring book තමයි මෙයා එහෙම නැත්නම් වැඩිහිටි කට්ටියන්ට coloring book තමයි මෙයා ක්‍රියේට් කරන්නේ. මෙයාගේ ප්‍රොෆයිල් එක අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේ විදිහේ coloring book 36ක් එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ titles 36ක් ඇතුලේ මේ book ටික අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මේ book ටික අයිඩෙන්ටිෆයි කරගන්නවා වගේම අද ඔයා ඇනලයිස් කරන්න ඕන. එහෙම නැත්නම් KDP එකේ ප්‍රොෆයිල් එකක් ඇනලයිස් කරලා බැලුවට පස්සේ එහෙම නැත්නම් ප්‍රොෆයිල් එකක් ඇනලයිස් කරන්න කියන රීසන් එකක් තියෙනවා. මොකද ඔයා සමහර විට බිගින කෙනෙක් විදිහට මේ KDP business එක ගැන ඔයා හරියට මේ වෙද්දින් දන්නේ නැතුව ඇති. එහෙම නැත්නම් KDP business එක ඇතුළේ කොච්චර ලොකුවට earn කරන්න පුළුවන්ද කියන දේ සමහර විට ඔයා identify කරගෙන නැතුව ඇති. ඒ නිසා තමයි මම කියන්නේ profiles analyze කරන්න. ඔයා මේ profile එක analyze කරන්න ඕන මොනවාද? analyze කරන්න ඕන තරම් methods තියෙනවා. ඔයා mainly analyze කරලා බලන්න. එහෙම නැත්නම් මේ 36ක් තියෙනවනේ 1 by 1 ඕනේ නම් ඇනලයිස් කරලා බලන්න පුළුවන්. අපි කියමුකෝ පළවෙනි බුක් එක. මේ තියෙන පළවෙනි බුක් එක. මේක බුක් එකක් විදියට මේ බුක් එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ බුක් එකේ product detail වල තියෙනවා best seller ranking එක. best seller ranking එක best seller ranking එකත් එක්කන් ඒකේ sale වෙන unit ගන්න බලන්න. ඒ වගේම මේ බුක් එකේ price එක මෙන්න මේ බුක් එකේ price එක උඩට ගියාට පස්සේ බලන්න පුළුවන් price එකයි මෙන්න මේකේ තියෙන බුක් එකේ pages ගානයි එක්කන් එයාට හම්බ වෙන royalty amount එක. එහෙම නැත්නම් බුක් එකක් sale වුණාට පස්සේ
එයාට හම්බෙන කමිෂන් එක ඇනලයිස් කරන්න. කමිෂන් එක දවසට සේල් වෙන යුනිට් ගාන ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි මෙයා මේ එක බුක් එකක් ඇතුලේ එහෙම නැත්නම් මෙයා මෙතනදී එහෙම නැත්නම් යුනිට් 22ක් සේල් වෙනවායි කියන්නේ ඩොලර් 40කට එහා මේ එක බුක් එකක් ඇතුලේ මෙයා earn කරනවා. එතකොට මෙයාගේ මේ වෙද්දින් ගිහිල්ලා බලන්න මෙයාගේ තියෙන බුක් හැම එකක්ම genuine විදිහේ සේල් process එකක් එහෙම නැත්නම් genuine විදිහේ සේල් එකක් මෙන්න මේ බුක් වලට ජෙනරේට් වෙනවා. සේල් එකක් ජෙනරේට් වෙනවා නම් ඇවරේජ් අපි කියමුකෝ ඩොලර් 40ක් earn කරනවා නම් එක බුක් එකක් ඇතුලේ ඩොලර් 40ක් එක බුක් එකක් ඇතුලේ earn කරනවා නම් මෙයා කොච්චර ලොකු earning එකක් ජෙනරේට් කරනවද මේ බුක් 36 ඇතුලේ චුට්ටක් ඇනලයිස් කරන්න. ඒ වගේම තමයි ඕනේ නම් ගිහලා මේ ප්‍රොෆයිල් එක ඇනලයිස් කරලා බලන්න. මෙයා එහෙම නැත්නම් මෙයාත් ක්‍රියේට් කරන්නේ කලරින් බුක්. මොකද මිඩ් කන්ටෙන්ට් කැටගරි ඇතුලේ පබ්ලිෂ් කරන්න පුළුවන් බුක් එකක් තමයි කලරින් බුක් එකක් කියන්නේ. කලරින් බුක් එකක් විදිහට මෙයා මේ විදිහට කලරින් බුක් එක පබ්ලිෂ් කරනවා. කලරින් බුක් මෙයා එහෙම නැත්නම් 49ක් කැටගරිස් එහෙම නැත්නම් ඇඩල්ට් ඒ වගේම චිල්ඩ්‍රන් කියන කැටගරිය ඇතුලේ මෙයා කලරින් බුක් පබ්ලිෂ් කරනවා. කලරින් බුක් පබ්ලිෂ් කරනවා. මේ කලරින් බුක් අපි කියමුකෝ පළවෙනි කලරින් බුක් එක ඇනලයිස් කරලා බැලුවොත් දවසට යුනිට් 59ක් සේල් වෙනවා. එක යුනිට් එකේ මෙයාට රොයල්ටි එක ඩොලර් 3.28ක් තියෙනවා. ඩොලර් 3.28ක් තියෙනවා නම් එහෙම නැත්නම් ඇවරේජ් ගිහිල්ලා බැලුවොත් අපි කියමුකෝ යුනිට් 50ක් එහෙම නැත්නම් ඩොලර් 150කට ආසන්න ප්‍රමාණයක් එක බුක් එකක් ඇතුලේ. එක බුක් එකක් ඇතුලේ ඔයා හිතන්නකෝ ඩොලර් 150 වුණෙත් නෑ. ඩොලර් 100ක් එක බුක් එකක් ඇතුලේ earn කරවොත් මෙයා දවසට කොච්චර ලොකු earning එකක් මේ කලෙක්ෂන් එක ඇතුලේ මෙයා earn කරනවාද? ඒව තමයි ඇනලයිස් කරන්න ඕන. ඒව තමයි ඇනලයිස් කරන්න ඕන වගේම ඔයාට මේ වගේ ප්‍රොෆයිල් ඔයා ගිහිල්ලා ඇනලයිස් කරන process එක ඇතුලේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙයි. ඔයා අයිඩෙන්ටිෆයි කරගන්නවා වගේම ඔයාට ගිහිල්ලා සමහර ප්‍රොෆයිල් වල බැලුවාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් හයි රේටින් එකක්. එහෙම නැත්නම් ඔයාට පේන විදිහේ රිවිව්ස් ප්‍රමාණය ගිහිල්ලා එහෙම නැත්නම් මේ විදිහේ ලොකුවටම සේල් වෙන ලොකු බුක් ප්‍රමාණයක් එහෙම නැත්නම් මෙන්න මේ වගේ පොඩි කලෙක්ෂන් වල අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. පොඩි කලෙක්ෂන් 50කටත් වඩා බුක් මෙයාලා අඩුවෙන් තමයි පබ්ලිෂ් කරලා තියෙන්නේ. මේ වගේ පොඩි කලෙක්ෂන්ස් තියෙන මේ වගේ එහෙම නැත්නම් මේ වගේ ප්‍රොෆයිල් ඇනලයිස් කරලා බැලුවට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න ඕන දේ තමයි ලොකු සක්සස් එකක් මේ KDP බිස්නස් එක ඇතුලේ අපිට ගන්න පුළුවන්. KDP බිස්නස් එක ඇතුලේ ගන්න පුළුවන් නම් මේ එක පැත්තක්. එහෙම නැත්නම් ඔයාට සක්සස් වෙන්න පුළුවන් KDP එකේ ඕත කෙනෙක් විදියට අමිඩ් කන්ටෙන්ට් එහෙම නැත්නම් ලෝ කන්ටෙන්ට් බුක් අපිට පබ්ලිෂ් කරලා අපිට පුළුවන් ජෙනුවින් විදිහේ සක්සස් එකක් මෙන්න මේ KDP එහෙම නැත්නම් Amazon KDP එක through දවසට ජෙනරේට් කරන්න ලොකු ඉන්කම් එකක්. ඒක සරලයිනේ. ඒක පැහැදිලිනේ. ඒක පැහැදිලි නම් මේකේ අනිත් පැත්ත මොකද්ද? අනිත් පැත්ත තමයි මෙන්න මේ පැත්ත. මොකද්ද මේ පැත්ත? මෙන්න මේ පැත්ත ගැන සමහර විට ඔයා දන්නේ නැතුව ඇති. මේ පැත්ත අපි අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. මොකද්ද? අපි KDP බිස්නස් එකක් ඇතුළේ ස්ටේබල් වුණොත් අපිට පුළුවන් ඒ KDP බිස්නස් එකම රීසේල් කරන්න. සමහර විට ඔයා මේ වෙබ්සයිට් එක දන්නවා ඇති. වෙබ්සයිට් එකක් විදියට මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා ඔයාට මම මෙතනදී ෆිල්ටර් කරලා තියෙනවා. ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මම මෙතනදී Amazon KDP කියන බිස්නස් මොඩල් එකට ෆිල්ටර් කරලා තියෙනවා. මේ ෆිල්ටර් කරාට පස්සේ මේ විදිහේ රිසල්ට් එකක් විදියට ඔයාට පේනවා ඇති මෙයාගේ බිස්නස් එක තමයි මේ සේල් කරන්නේ. මෙයා perform කරනවා KDP බිස්නස් එක ඇතුලේ. ඊට පස්සේ මෙයාගේ බිස්නස් එක මෙයා රීසේල් කරනවා. රීසේල් කරන මේ බිස්නස් එක ගැන මේ බිස්නස් එක අපි ඇනලයිස් කරලා බැලුවොත් මෙන්න මෙතනින් view listing කියන ඔප්ෂන් එක ඇතුලේ අපිට මේක ඇනලයිස් කරලා බලන්න පුළුවන්. ඇනලයිස් කරලා බැලුවට පස්සේ මේ බිස්නස් එක මෙයා සේල් කරන ප්‍රයිස් එක තමයි ඩොලර් ලක්ෂ 9කට ආසන්න ප්‍රමාණයක්. ලංකාවේ කෙනෙක් නම් ෂුට්ටක් ඇනලයිස් කරලා බලන්න. එහෙම නැත්නම් කෝටි ගානකට මෙයාගේ බිස්නස් එක සේල් කරනවා. මෙයාගේ බිස්නස් එක මෙයා සේල් කරනවා. ඒ වගේම ගිහිල්ලා බැලුවොත් earning එක. එහෙම නැත්නම් මෙයාගේ බිස්නස් එක earning එක ඇනලයිස් කරලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මෙයාගේ බිස්නස් එක ලොකු earning එකක් ජෙනරේට් කරනවා. ලොකු earning එකක් KDP බිස්නස් එක ඇතුලේ මෙයා ජෙනරේට් කරනවා නම් මෙයා සේල් කරනවා මෙයාගේ බිස්නස් එක. ඒ විදිහට මේ විදිහට ලොකු ප්‍රමාණයක් මේක ලිස්ට් කරලා තියෙනවා. ලිස්ට් කරලා තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන් මෙන්න මෙතනින් view listing කියන ඔප්ෂන් එකේ මෙයාගේ බිස්නස් මොඩල් එක ඇතුලේ මෙයා එහෙම නැත්නම් මේ බිස්නස් එක කොච්චර ගානකටද සේල් කරන්නේ? කොච්චර ගානකටද? ලක්ෂ 7කට ඩොලර්ස් වලින්. ලක්ෂ 7කට ලංකාවේ නම් ඕක 300න් විතර වැඩි වෙනවා. එහෙම නැත්නම් රුපියල් වලට කන්වර්ට් වුණොත් රුපියල් වලට කන්වර්ට් කරලා ඕනේ නම් බලන්න. එහෙම නැත්නම් ලොකු ගාණක්. එහෙම නැත්නම් කෝටි 21කට එහා ලොකු ගාණක් තමයි මෙයා එහෙම නැත්නම් මෙයාගේ බිස්නස් එක සේල් කරන්නේ. මෙයාගේ බිස්නස් එක මේ විදිහට සේල් කරනවා. මෙයාගේ බිස්නස් එකේ earning එක මෙයා KDP බිස්නස් එක ඇතුලේ කොච්චර earning එකක් ජෙනරේට් කරනවද කියන දේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා බැලුවට පස්සේ net profit එක ඇනලයිස් කරලා බලන්න පුළුවන්. monthly ලොකු net profit එකක් මෙයා ජෙනරේට් කරනවා. ලොකු net profit එකක් ජෙනරේට් කරනවා නම් මෙයාට ඕනේ නම් මෙයාගේ බිස්නස් එක ඕන විදිහට එහෙම නැත්නම් මේ විදිහටම මෙයාගේ ප්‍රොෆයිල් එක තියන් රන් කරන් යන්න පුළුවන්. එහෙම නැත්නම්
එයාගේ බිස්නස් එක රීසේල් කරන්න පුළුවන්. එතකොට ඔපචුනිටිය ඔයාම ඇනලයිස් කරන්න. මොකද ඔයාම ඇනලයිස් කරාට පස්සේ තමයි ඔයාට ගොඩක් රිදෙන්නේ. මොකද ඔයා මේ වෙද්දී සමහර විට මාසෙම වැඩ කරලා රුපියල් 30000ක් ගද්දින් මෙයාලා දවසකට ඒ වගේ 5-6 ගුණයක earning එකක් ජෙනරේට් කරනවා effortlessly සම්පූර්ණයෙන් මෙයා ගිහිල්ලා බලන්න ඇනලයිස් කරලා බැලුවොත් මෙයා සම්පූර්ණයෙන් මේක රන් කරන්නේ. එහෙම නැත්නම් මෙයාගේ KDP බිස්නස් එක විතරයි මල්ටිපල් එහෙම නැත්නම් ඉන්කම් එක ජෙනරේට් කරන්නේ. KDP බිස්නස් එක ඇතුළේ ඉන්කම් එක ජෙනරේට් කරනවා. මේ බිස්නස් එක ගිහිල්ලා ඇනලයිස් කරලා බැලුවොත් earning එක ඇනලයිස් කරලා බලන්න මෙයා ලොකු earning එකක් මෙයා ජෙනරේට් කරනවා. එතකොට අපිට බැරි වේවිද? අපිට බෑද මේ බිස්නස් මොඩල් එකට අත ගහන්න? මේ බිස්නස් මොඩල් එකේ දෙපැත්තක් තියෙනවා. එක පැත්තක් තමයි ඔයා බිස්නස් එක පෞද්ගලිකව එහෙම නැත්නම් පර්සනලි රන් කරලා ජෙනුයින් විදිහේ ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන්. හැබැයි ඔයාට මේ බිස්නස් මොඩල් එක ඇතුලේ එකවරක් සක්සස් වුණොත් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ කෝටිපතියෙක් වෙන්න තියෙන පොටෙන්ෂියල් එක තමයි මෙතන තියෙන්නේ. ඇයි? ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බැලුවට පස්සේ මොකට තේරෙනවා අපි හරියට බිස්නස් මොඩල් එක රන් කරන්න පටන් ගත්තට පස්සේ ඒ බිස්නස් මොඩල් එක අපිට සේල් කරන්න පුළුවන්. නැත්නම් අපිට තියාගන්න පුළුවන්. සේල් කරොත් ෂෝට් ටයිම් පීරියඩ් එක ඇතුළේ අනිවාර්යෙන් ලොකු ඉන්කම් එකක් ජෙනරේට් කරනවා. මොකද ඔයාගේ බිස්නස් එක සේල් කළා. හැබැයි නමුත් ඔයා ඒක තියාගත්තොත් ඔයාට ලයිෆ් ටයිම් ඉන්කම් එකක් ජෙනරේට් වෙනවා. without effort තීරණේ ඔයාට ගන්න පුළුවන්. තීරණේ ඔයාට ගන්න පුළුවන් වගේම තාමත් ඔයා මේ KDP බිස්නස් එකට ආවේ නැත්නම් KDP බිස්නස් එක සමහර විට මේ වෙද්දින් ඇවිල්ලා ඇති. සමහර විට ඔයා මේ KDP බිස්නස් මොඩල් එක ඇතුළේ කොච්චර බුක් පබ්ලිෂ් කරත් සමහර විට කිසිම ඉන්කම් එකක් ජෙනරේට් වෙලා නැතුව ඇති. සමහර විට මේ KDP බිස්නස් එක ගැන ඔයා හරියට දන්නේ නැතුව. මොකද ඔයා ෆාමර් කෙනෙක් නම් ඔයාට චෙක් කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් සීසන් එකෙන් සීසන් එකට. එහෙම නැත්නම් කන්නෙන් කන්නට ඔයාට චෙක් කරලා බලන්න පුළුවන්. මේ එහෙම නැත්නම් ෆාමර් කෙනෙක් විදිහට දන්නේ නැතුව. හැබැයි නමුත් මේ බිස්නස් කියන මොඩල් එක ඇතුළේ අපිට චෙක් කර ඉන්න බෑ. අපි හරි ප්‍රොසෙස් එකේ හරි ටක්කෙටම වැඩ කළ යුතුයි. ටක්කෙටම වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් බිස්නස් එකක් ගත්තට පස්සේ සරලවම අපි දැනගෙන කරන්න ඕන. බිස්නස් එකක් KDP බිස්නස් එක ගැන ඔයාට දන්නේ නැත්නම් ස්පෙෂලි මතක් කරන්න ඕන. ඔයාට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ ඔය KDP බිස්නස් එක ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ ජෙනුයින් විදිහේ ඉන්කම් එකක් ජෙනරේට් කරන තැනට ඔයාගේ ප්‍රොෆයිල් එක එහෙම නැත්නම් ඔයා කොහොමද දෙන්නේ කියන දේ A to Z සරලවම A to Z හැම දෙයක්ම KDP බිස්නස් එකේ account එකක් ක්‍රියේට් කරන process එකේ ඉඳන් keyword research interiors ක්‍රියේට් කරන තැන් එහෙම නැත්නම් book එකක් listing කරන process එක. ඒ වගේම තමයි Amazon advertising. ගොඩක් කට්ටිය කතා කරන්නේ නැති subject එකක්. මේ හැම subject එකක්ම මේ master course එක ඇතුලේ ඔයාට learn කරන්න පුළුවන්. මොකද SL online bro process එකනේ යන්නේ. මගේ පළවෙනි recommendation එක මම කියලා දෙන්නේ YouTube එක. දෙවෙනි recommendation එක තමන් කියලා blog එකක් start වෙන්න ඕන. third recommendation එක selling වල එක concept එකක් තමයි KDP business එක. මොකද selling වල තවත් concept එකක් තමයි drop shipping business එක. ඒ වගේම තමයි online business එකේ foundation එක මම හතරවෙනියට කතා කරනවා. ෆවුන්ඩේෂන් එක තමයි සෝෂල් මීඩියා. ඔන්ලයින් බිස්නස් එකම රන් වෙන්නේ සෝෂල් මීඩියා උඩ. මම මේ කියනවා ඕන නම් ඔයාලට පිළිගන්න පුළුවන්. නැත්නම් ඇතැල්ලා දාන්න පුළුවන්. ඔය පිළිගන්න කෙනෙක් අනිවාර්යෙන් මේ බිස්නස් මොඩල් එක ඇතුලේ සක්සස් වෙන එක කාටවත් නවත්තන්න බෑ. ඒ වගේම තමයි ඔන්ලයින් එහෙම නැත්නම් work from home කියන concept එකකින් නම් ඔයා බිස්නස් එක start කරන්නේ කොහොමද කියන process එක මෙන්න මේ master course එක ඇතුලේ ඔයාට A to Z learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා skill develop කරගෙන තියෙනවා නම් ඔයාට 5 Upwork වගේ ඕන තරම් websites available අනිවාර්යෙන් ඒ වගේ සේල් කරන්න පටන් ගන්න ඕන. ඉන්කම් ස්ට්‍රීම්ස් අපි හදන්න ඕන. ඒක ඉන්කම් එකක් මත ඩිපෙන්ඩ් වෙලා හරියන්නේ නැහැ. ඒ වගේම 5 Upwork වල ඔයාට සේල් කරන්න ස්කිල් එහෙම නැත්නම් අනිවාර්යෙන් ස්කිල් හදා ගන්න ඕන. Photoshop genuine විදිහට ඔයාට මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ learn කරන්න පුළුවන්. WordPress මේ මාස්ටර් කෝස් එක ඇතුලේ learn කරන්න පුළුවන්. Video editing මේ මාස්ටර් කෝස් එක ඇතුලේ learn කරන්න පුළුවන්. මේ ස්කිල් මන් තුනක් හදන්න ඔයාට process එක දීලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT ගැනත් මම කතා කරලා තියෙනවා. අවස්ථාවක් තියෙනවා මෙන්න මේ ඒරියාස් මේ හැම ඒරියා එකක්ම ඔයාට කතා කරලා තියෙන සල්ලි හොයන මෙතඩ්. මොකද ගොඩක් කට්ටිය දන්නේ නැති process එක තමයි සල්ලි හොයන්න. සමහර විට තමන් ළඟ ස්කිල් එක තියෙනවා. ස්කිල් එක තිබ්බට වැඩක් නැහැ. නමුත් ඔයා රුපියල් 30000ට නම් වැඩ කරන්නේ. ස්කිල් එක තිබිලා ඒ ස්කිල් එකෙන් වැඩ ගන්න නම් අපි සල්ලි හොයන මෙතඩ් එක දැනගෙන ඉඳී යුතුයි. මෙන්න මේ මාස්ටර් කෝසස් වල කතා කරලා තියෙන සල්ලි හොයන මෙතඩ් එක. අවස්ථාවක් තියෙනවා ඔයාලා ඕනම කෙනෙකුට මේ මාස්ටර් කෝසස් එකෙන් ජොයින් වෙන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල link එක. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙන ඕනම කෙනෙකුට ඩිරෙක්ට් හම්බ වෙන මගේ WhatsApp නම්බර් එක වගේම ලයිෆ් ටයිම් WhatsApp support එක. ඒ වගේම තමයි 100% ගැරන්ටිය. 100%ක්ම මම ගැරන්ට් කරනවා. කතන්දර දෙකක් නෑ. අනිවාර්යෙන් ඔයා සල්ලි හොයන තැනට ගේනවා.
ඒ ගැරන්ටි කවුරුත් දෙන්නේ නැහැ. හැබැයි SL online bro විදිහට මම දෙනවා එකම එක කන්ඩිෂන් එකයි. මම කියන විදිහට වැඩ කරන්න ඕන. මම කියන විදිහට වැඩ කරන්න ලැහැත්ති නම් අවස්ථාවක් තියෙන ඕනම කෙනෙකුට මේ මාස්ටර් කෝසස් වලට join වෙන්න. ඒ වගේම ඩිස්කවුන්ට් එක අදත් available. ඔයාලට පුළුවන් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකකට මම join වෙන්න. ඒ වගේම ක්ලබ් එක චුට්ටක් ඔළුව දාලා බලන්න. ක්ලබ් එකේ වෙනම concept එකක් කතා කරනවා. ක්ලබ් එක ඇතුලේ ඒ දේ ඔයාලට learn කරන්න ඕන නම් ක්ලබ් එකට ගිහිල්ලා ඔයාලට ඒ දේ learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි personal training එකක් ඕනේ නම් මේ business එක ගැන එහෙම නැත්නම් online business එක ගැන ඔයාලට ඒ අවස්ථාවක් දීලා තියෙනවා. ඒකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ හැම link එකම වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. especially Amazon KDP business එක තාමත් ස්ටාර්ට් කරලා නැත්නම් අද පුළුවන් වෙයි මේ මාස්ටර් කෝස් එක ඇතුලේ ඔයාලට KDP business එකට එන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ හැම link එකක්ම. especially ඒකේ විදිහට මතක් කරන ගමන් මම හිතනවා ඔයා KDP business එකට එවි. මම කියනවට ඔයා එන්න ඕනේ නෑ. ඔයා ඇනලයිස් කරලා බලන්න. Amazon KDP business එක ඇතුලේ කොච්චර ලොකු සක්සස් එකක් ගන්න පුළුවන්ද කියන දේ ඔයා ඇනලයිස් කරලා බලන්න. ඇනලයිස් කරලා බැලුවට පස්සේ ඔයාලට තේරෙවි. ඔයාලට තේරෙවි වගේම ඔයාලට තේරුණ දවසට ඔයා එන්න. තේරුණ දවසට ඔයා එද්දින් ඔයාලට ප්‍රශ්නයක් තිබුණොත් ඉතින් මම කිව්වා විසඳ ගන්න. එහෙම නැත්නම් අපි කතා කරලා දිනවා KDP business එක කරන විදිය. අනිවාර්යෙන් එන්න. මොකද මේක ඇතුලේ ලොකු සක්සස් එකක් ගන්න පුළුවන්. personally තමන් business එක run කරනවා නම් run කරන්න පුළුවන් වගේම මෙන්න මේ වගේ එහෙම නැත්නම් Empire Flipper මේ වගේ flipping websites ඕන තරම් available. මේ වගේ website එකක් ඇතුලේ ලොකුවටම ඔයාගේ business එක කෝටි ගාණකට sale කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයා success වුණාට පස්සේ success වෙන එක තමයි අමාරුම step එක. මම ඔයාලට මේ try කරන්නේ ඔයාට අමාරුම කඩුල්ල පනින්න. අමාරුම කඩුල්ල පැන්නට පස්සේ ඔයා කොහොමද සක්සස්. ඒක තමයි ඇත්ත. මොකද ඔයා සක්සස් වුණාට පස්සේ ඔයාගේ බිස්නස් එකත් ඕන තරම් ගානකට සේල් කරන්න පුළුවන්. හැබැයි සක්සස් වෙන එක තමයි අමාරුම. මම කියන්නේ වැඩ පටන් ගන්න. වැඩ පටන් ගත්තට පස්සේ මේ ගමනේ යන්න මාරම ලේසි. මාරම ලේසි නම් අද කරන්න ඕන තාමත් KDP එකට ආවේ නැත්තම් මේ KDP business model එකට ඔයා එන්න. KDP business එක විතරක් නෙමෙයි business එක. හොඳට මතක තියාගන්න. KDP business එක විතරක් නෙමෙයි business එක. business එක අපි සමහර විට හිතන්නේම නැති තැනකින් පටන් ගත්තොත් හිතන්නේම නැති ලොකු success එකක් ගන්න පුළුවන් වේවි. හැබැයි මම කියලා තියෙනවා SL online bro විදිහට මේ field එක ඇතුළේ සක්සස් වෙන්න ඕනේ නම් අපි කරන්න ඕන එක දෙයක් තියෙනවා. ඒ දේ මෙයා කරලා තියෙනවා. මෙයා කරලා තියෙන දේ මම කතා කරනවා අද ක්ලබ් එකේ. මොකද මම හැමදාම කියනවා අනිවාර්යෙන් අපි දෙයක් කළ යුතුයි. හැබැයි කරන දේ හරියට කළ යුතුයි. හරියට කළොත් හිතා ගන්න බැරි සක්සස් එකක් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ අපිට පුළුවන් මේ වියක්වය කරන්න. සමහර විට පිළිගන්න පුළුවන්. මම කියලා තියෙනවානේ මම කියන දේ ඔයාට ඕනේ නම් පිළිගන්න පුළුවන්. නැත්නම් ඇතාලා දාන්න පුළුවන්. හැබැයි පිළිගන්න කෙනෙක් අනිවාර්යෙන් වින් කරાવી. මොකද මේක තමයි concept එක. ඔයා සනසලා නෙමෙයි මම කියන්නේ. මම කියන්නේ හරි concept එක. හරි concept එක follow කරන ඕනම කෙනෙක් මේ field එක ඇතුලේ අනිවාර්යෙන් success වෙවි. මේකේ අපි දෙයක් කළ යුතුයි. අපි කරන දේ හරියට කළ යුතුයි. ඒ වගේම ඒ කරන දේ අනිවාර්යෙන් මේ concept එක ඇතුලේ අපි කළ යුතුයි. අපි කතා කරමු මේක club එකේ. මේක club එකේ කතා කරනවා වගේම මම අද රික්වෙස්ට් කරනවා. එහෙම නැත්නම් අපේ launching එකත් එක්කන් තමයි මම මේ රික්වෙස්ට් එක දෙන්නේ. තාමත් ඔයා KDP business එකට ආවේ නැත්නම් හොයලා බලලා දෙන්න. මොකද ලස්සන business model එකක්. ලස්සන business model එකක් වගේම ලොකු earning එකක් generate කරන්න පුළුවන් business model එකක්. අදෙමු එද්දින් ප්‍රශ්න තියෙනවා නම් ඒකට solution එක මේක ඇතුලේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. බලලා පුළුවන් ඔයාට තීරණය කරලා මෙන්න මේ master course එකට ඕනේ නම් අද join වෙලා ඔයාගේ journey එක අද start කරන්න. ඒ වගේම තවත් ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. ලස්සන ගමනක් තියෙයි. ලස්සන ගමනක්. හිත සනසන ගමනක් නෙමෙයි genuine විදිහේ ලස්සන ගමනක්. අවස්ථාවක් තියෙනවා ඕනම කෙනෙකුට channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. අදට ගිහිල්ලා එන්න සුබ දවසක් සියලු දෙනාටම.